මේ ලෙසන් එකේදී මම ඔයාලත් එක්ක කතා කරන්නේ WordPress CMS එක කොහොමද ඔයාලගේ Windows PC එකක install කරගන්නේ කියලා. මේකදී ඔයාලට කිසිම domain එකක් හරි hosting එකක් හරි අවශ්‍ය වෙන්නේ නැහැ. කෙලින්ම ඔයාලට පුළුවන් download කරලා install කරගන්න ඔයාගේ local PC එකට. ඊට පස්සේ ඔයාලට WordPress වැඩ කරන්න ඉන්ටර්නෙට් අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට license ටික ඕන නම් follow up කරන්න පුළුවන්. ඉන්ටර්නෙට් නැති වුණත් WordPress වල steps ටික follow කරගෙන යන්න පුළුවන්. හරි අපි බලමු එහෙනම් කොහොමද WordPress ඔයාගේ PC එකට download කරගන්නේ කියලා. ඔයාලට පුළුවන් Google open කරලා Google එකේ search කරන්න bitnami WordPress කියලා. bitnami කියන WordPress එක ගත්තම ඔයාලට උඩින්ම පෙන්නනවා WordPress package by bitnami. මේ bitnami කියන site එක ඔයාලට follow up කරන්න පුළුවන්. මේකේ ගොඩක් දේවල් තියෙනවා. මේකේ අපිට WordPress කෙලින්ම bitnami/stack/wordpress කියන URL එකේ තියෙනවා. කෙලින්ම මෙතනින් අපිට අවශ්‍ය නම් cloud එකක deploy කරගන්න පුළුවන්. නැත්නම් container එක deploy කරගන්න පුළුවන්. නැත්නම් PC එකේ deploy කරගන්න පුළුවන්. මේකෙන්දී ඔයාලට පුළුවන් කෙලින්ම Windows Mac Linux කියන option එක select කරන්න. මේ option එකේදී මෙතන ඔයාලට download කරගන්න පුළුවන්. මෙතන ඔයාලට Windows download එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ වගේ window එකක් එයි. මේකේ ඔයාලට අවශ්‍ය නම් account එකක් create කරලා download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් no thanks just take me a download click කරලා file එක download කරගන්න පුළුවන්. setup file එකක් ඔයාලට මේ විදිහට download වෙනවා. ඔයාලට පුළුවන් මේක run කරගන්න. සාමාන්‍ය software එකක් install කරන විදිහටම steps ටික follow කරන්න පුළුවන්. මේකේදී ඔයාලට language එක select කරන්න පුළුවන්. English select කරනවා මම. ඊට පස්සේ ඔයාලට මෙතන next කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතෙන්දී options default ගන්න options ඔයාලා select කරන්න. මේකේදී අපිට phpMyAdmin එකත් select කරලා ගන්න පුළුවන්. මොකද මෙතෙන්දී අපිට පුළුවන් custom database එක මොනවා හරි issue එකක් ආවොත් database එකත් handle view කරගන්න, control කරගන්න. ඊට පස්සේ installation location එක ගන්නවා. option එක select කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතෙන්දී අපිට admin account එකට details ඉල්ලනවා. ඒකෙදි ඔයාලට details දෙන්න පුළුවන්. එතන මගේ details මම enter කරනවා. ඊට පස්සේ ඔයාගේ email එක ඉල්ලනවා. ඊට පස්සේ username එක ඉල්ලනවා. password එක ඉල්ලනවා. මෙතෙන්දී ඔයාලට කැමති password එකක් දෙන්න පුළුවන්. username එකත් කැමති එකක් දෙන්න පුළුවන්. දීලා next කරන්න තියෙන්නේ. මෙතෙන්දී ඔයාලට මෙතෙන්දී කියනවා login must not have capital letters කියලා. ඒ කියන්නේ username එක simple letters වලින්ම මෙතන ලබා දෙන්න ඕනි. ඊට පස්සේ blog name එක website name එක අහන්නේ. මෙතෙන්දී කැමති name එකක් ඔයාලට දෙන්න පුළුවන්. මම ඉස්සරහට website එක build කරන්න යද්දී මේ name එක අවශ්‍ය නම් change කරගන්න පුළුවන්. ඒක නිසා ඔයාලට මෙතනත් කැමති name එකක් දීලා next කරන්න පුළුවන්. Do you want to configure mail supports? මේකත් අවශ්‍ය නම් ටික් කරලා යන්න පුළුවන්. අවශ්‍ය නැහැ. Deploy WordPress the cloud in the one click. මේකත් අවශ්‍ය නැහැ. ඒකින්ද ඔයාලට මේක ටික් එක අයින් කරලා cloud එකකට දාන්න අවශ්‍යතාවයක් නැහැ. ටික් එක අයින් කරලා next කරලා install කරගන්න පුළුවන්. මේකෙදි වෙන්නේ කෙලින්ම ඔයාගේ PC එකේ local server එකක් deploy වෙනවා. ඒ කියන්නේ Apache web server එකක් SQL server එකක් install වෙනවා. ඊට පස්සේ ඒකට තමයි WordPress package එක install වෙන්නේ. සාමාන්‍යයෙන් අපි online cloud web server එක වගේම මේකෙදිත් local web server එකක් deploy වෙන එක තමයි වෙන්නේ. ඊට පස්සේ ඒක උඩ ආයි WordPress install වෙනවා. අපිට ඊට පස්සේ ඉන්ටර්නෙට් අවශ්‍ය නැහැ. අපිට WordPress වලින් site එක design කරන වැඩ කරගෙන යන්න පුළුවන්. හැබැයි local වැඩ කරද්දී ප්‍රශ්නයකට ඇති වෙන්නේ limited resource තමයි use කරන්න පුළුවන්. සමහර files online තියෙන ඒවා ගන්න ගියාම කොහොම කරත් අපිට ඉන්ටර්නෙට් එක අවශ්‍ය වෙනවා. නමුත් website එකේ design එක අපිට images ඔක්කොම අපේ PC එකේ තියෙනම් අපිට කිසිම ගැටලුවක් නැතුව WordPress එක වැඩ කරගෙන යෑමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේ වගේ message එකක් එයි security alert එකක් Apache web server එකකින් permissions ඉල්ලනවා.
ඔයගේ Windows device එකත් එක්ක use කරන්න network එක use කරන්න මේකෙදි ඔයාට මෙතනින් public private දෙකම අවශ්‍ය නම් select කරලා allow දෙන්න පුළුවන්. නැත්නම් public network එකට allow කරත් ඒ ඇති. installation එක complete වුණාට පස්සේ ඔයාලට මේ වගේ message එකක් එයි කෙලින්ම software එක open කරන්නද කියලා. ඔයාලට එතන ඒක ටික් කරලා finish දෙන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන local host domain එක 127.0.0.1 කියලා අපිට නිකන් local host IP එකක් create වෙනවා. ඒකෙන් අපිට කෙලින්ම එනවා access wordpress කියලා. මේ විදිහට අපිට WordPress website එක ඔයාගේ home page එක බලා ගන්න පුළුවන් slash එකත් එක්ක WordPress URL එකේ. ඊට පස්සේ අපිට මේකේ admin එකට log වෙන්න පුළුවන්. WP admin select කරලා ඊට පස්සේ ඒ URL එක ගහලා අපිට මෙතන username එක password එක ගහලා WordPress වල admin panel එකට log වෙන්න පුළුවන්. මේ විදිහට log වෙන්න පුළුවන්. WordPress අලුත්ම version එක 6.1 එක install වෙලා තිනවා. WordPress ගැන සියලු විස්තර අපි ඉස්සරහා lessons වලදී කතා කරනවා. මේකෙදි ඔයාලට මේක setup කරගන්න ආකාරය විතරයි මම ඔයාලට කියලා දෙන්නේ. ඊට අමතරව අපිට මේකේ control panel එක ගත්තම මෙතන ඔයාලට WordPress package by bitnam 6.1 කියලා control panel එකක් ඇති. ඒ වගේම ඔයාගේ start menu එකටත් WordPress package by bitnam කියලා tool එකක් install වෙලා ඇති. මේකේදී ඔයාලට කෙලින්ම මෙතන application එකට යන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම database වල log වෙනවා නම් database site එකට log වෙනවා නම් phpMyAdmin use කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් access කරන්න මේකේ installation file ටිකට. ඒකේදී ඔයාලට පුළුවන් open application folder එක click කරලා ඒකේ apps වලට ගිහිල්ලා apps folder එක open කරලා ඒකේ WordPress check කරලා බලන්න පුළුවන්. ඒකේ WordPress එක ඇතුලේ තියෙන htdoc කියන folder එක ඇතුලේ තමයි අපේ WordPress වලට අදාළ web එකට අදාළ PHP file ටික save වෙලා තියෙන්නේ. ඊට පස්සේ manage server වලින් ඔයාලට පේනවා මෙතන අපිට Apache web server එක සහ MariaDB database server එක run වෙනවා. මේක අපිට restart කරන්න stop කරන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ configuration කරන්න මේව අවශ්‍ය නැහැ. default ගත්තම automatically මේ දෙක run වෙනවා. ඒක නිසා මේ settings මොකුත් change කරන්න අවශ්‍ය නැහැ. මොනවා හරි errors මොනවා හරි තියෙනවා ඔයාලට comment කරන්න හරි message කරන්න මම fix කරගන්න. සමහර වෙලාවට මේක start වෙන්නේ නැති වෙන අවස්ථා තියෙනවා. එහෙම වුණා මේක fix කරගන්න අපිට පුළුවන්. හරි අපි ඊළඟ වීඩියෝ වලින් කතා කරමු කොහොමද WordPress ඔයාගේ web hosting එකකට install කරගන්නේ කියලා.